Hi ළමයි, welcome back to my video. ඉතින් අද මගේ ව්ලොග් එක ටිකක් වෙනස් විදිහේ ව්ලොග් එකක්. අපි ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා. ඊට කලින් බලන්නකෝ අපි ජපුරේ ලස්සන රොබරෝසියා මල් පිපිලා හරිම ලස්සනයි කැම්පස් එක ඉස්සරහා. ඉතින් මං අද මේ යන්නේ මගේ පාර්ට් ටයිම් ජොබ් එකට. අද මට තිබ්බේ නම් ආයුෂ් එකේ මේ සෝප් එක සේල් කරන්න. කැම්පස් එකේ ගොඩාක් ළමයි මේ වගේ පාර්ට් ටයිම් කරන. මං හිතුවා මේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක බෙදා ගන්න. මොකද මේ වගේ ව්ලොග් එකක් මං මීට කලින් කරලා නැති නිසා. මේ ඉන්නේ එදා දවසේ හිටපු තව පාර්ට් ටයිම් ආපු කැම්පස් එක්කම අක්කි කෙනෙක්. ඉතින් කොහොම හරි මට එයා හිටපු නිසා කම්ෆර්ටබල් විදියට මගේ ජොබ් එක කරගෙන යන්න පුළුවන් වුණා. ගොඩාක් යුනිවර්සිටි ළමයි එයාලගේ එදිනෙදා වියදම් හොයාගන්න එයාලා පාර්ට් ටයිම් කරනවා. එතකොට එයාලට කැමති දේවල් ගන්න, කැමති දේවල් අඳින්න, කරන්න, කන්න බොන්න ගෙදරින් ඉල්ලන්නේ නැතුව එයාලම හම්බ කරලා එයාලගේම සල්ලි වලින් ඒ දේවල් කරගන්නවා කියන එක මාරම එකක්. දැන් අපේ ලන්ච් ටයිම් එක, ලන්ච් ටයිම් එක විනාඩි 30යි. ඉතින් අපේ ලන්ච් ටයිම් එක අරගෙන අපි ආය ආවා ෂොප් එකට. එතකොට මට දීලා තිබ්බ සෝප් වලින් ඉතිරිලා තිබ්බ සබන් කැට 7ක් විතරයි. ඒ ටික සේල් කරලා මම ආය යුනිවර්සිටි යන්න ලෑස්ති වෙන්න ගියා. ඉතින් කොහොම හරි මට සතුටුයි, මට තිබ්බ වැඩ ටික මං එදා දවසේ සේරම ඉවර කරලා මට බාර දුන්න බොක්ස් එක, එතකොට සාම්පල් ටික හරියට කවුන්ට් කරලා ඒක බැලන්ස් කරලා ඒ සේරම ඉවර වෙලා මම ෂොප් එකේ ඉන්න හැමෝටම ටටා බයි කියලා ආපහු යුනිවර්සිටියට යන්න පිටත් වුණා. එහෙනම් අලුත් ව්ලොග් එකකින් හම්බ වෙනකම් පරිස්සමින් සතුටින් ඉන්න. බයි.